ගෞරවනීය ස්වාමින් වහන්සේ, පූජකතුමනි, දෙමව්පියනි, සහෝදර සහෝදරියනි, දූ දරුවනි, අපි රටක් හැටියට මුහුණ දී සිටින්නේ ඉතිහාසයේ විශාලතම සහ අභියෝගාත්මක ස්වභාවික ව්‍යසනයට බව අප දන්නවා. ඒ වගේම අප දියත් කොට ඇත්තේ මෙරට ඉතිහාසයේ අභියෝගාත්මකම ගලවා ගැනීමේ මෙහෙයුම බවත් අප දන්නවා. මේ ඉතිහාසයේ විසින් එකවර රටම ව්‍යසනයට ලක් කිරීමේ පළමු අත්දැකීම වෙනවා. රටම සතර දිග්භාගයෙන් යට වුණු සහ ආපදාවට ලක් වූ තත්වයක් තුල මේ අතිශය දුෂ්කර ව්‍යායාමයේ ජයගත යුතුව තිබෙනවා. මේ අකාරුණික ස්වභාවික ව්‍යසනයේට අපේ කුඩා දූපතම සසල කළ හැකි වුණත් මේ දූපතේ මිනිසුන්ගේ මනුස්සත්වය සහ අධිෂ්ඨානශීලීත්වය කිසි ලෙසකින් සසල කළ නොහැකි බව නැවත නැවතත් පසක් කොට තිබෙනවා. මගේ රටේ ආදරණීය පුරවැසියන්ගේ නොසැලෙන ධෛර්යය සමග එක්ව නැවත මේ රට ප්‍රතිනිර්මාණය කළ හැකි බව අපි ඒකාන්තයෙන්ම විශ්වාස කරනවා. දයාබර දෙමව්පියනි, සහෝදර සහෝදරියනි, මේ ව්‍යසනයේ මියගිය සියලු දෙනාට නැවත ජීවිතය ලබා දීමේ හැකිනම් ඕනෑම කොන්දේසියකට යටත්ව එය ඉටු කිරීමට අප දෙවරක් කල්පනා කරන්නේ නැහැ. නමුත් අප යථාර්ථයේ වේදනාකාරී සත්‍යයට මුහුණ දිය යුතුයි. අහිමි වූවන් පිළිබඳ වේදනාව සදාකාලිකම අප අතර පවතිනවා. මියගිය සියලු දෙනා අපට අංකයක් නොවේ. සෑම ජීවිතයක් සමගම නමක්, මුහුණක් සහ කතාවක් තිබෙනවා. මියගිය සියලු දෙනාගේ පවුල් වෙනුවෙන් අපි හදවතින්ම අපගේ සාතිශය සංවේගය පිරිනමනවා. ඒ සංවේගයකට සීමා නොවේ. ඒ පවුල් වලට නැවත ඒ ජීවිතය ලබා දිය නොහැකි වුණත් සිසු සියල්ල ලබා දීම වෙනුවෙන් අප කැපවීමෙන් කටයුතු කරනවා. ඒ වගේම දැන් අතුරුදහන් වූවන් සියලු දෙනා නිරුපද්‍රිතව සිටීවාය කියන ප්‍රාර්ථනය අප තුළ තිබෙනවා. ජීවිත ව්‍යසනයට ලක්ව ඇති බොහෝ දෙනෙකුගේ දුක් වේදනා සමනය කිරීමට හා බලපෑමට ලක් වූ වින්දිතයන්ට ශක්තියක් වීමට ඉදිරියට පැමිණි සියලු දෙනාගේ දෑත් උණුසුම්ම වැළඳ ගන්නවා. ස්වභාවික විපත් සහ ආපදා ඇතිවීම ඒ පාලනය කිරීමට නොහැකි වූ විට ඇතිවන විපත් සහ අදිසි ආපදා නිසියාරු කළමනාකරණය කිරීම නැවත යථා තත්ත්වයට හෝ පෙරට වඩා දියුණු තත්ත්වයකට ගොඩනැගීම යන ත්‍රිවිධ ක්‍රියාවලිය වගකීම ආණ්ඩුව සතු වෙනවා. ඒ වෙනුවෙන් ගත හැකි සහ ගත යුතු ඉදිරි ක්‍රියාමාර්ග මොනතරම් දුෂ්කර තත්ත්වයක් යටතේ වුවත් ගැනීමට අප බලාපොරොත්තු වෙනවා. මේ ව්‍යසනයන්ට මුහුණ දීමේදී පහසුකම් සහ මෙවලම් සීමාවක් ඇති රටක අප සතු ඇති අයෝමීය මානව සම්පත සියල්ලන්ට වඩා වටිනා බව නැවත නැවතත් පසක් කොට තිබෙනවා. විපතකදී හැර නොයන හැම විටම පිහිටවන ආත්ම විශ්වාසයෙන් පිරුණු අපේ රටේ පුරවැසියන් පිළිබඳව අප ආඩම්බර වෙනවා. අපට ඉදිරියට මුහුණ දෙන්න සිදුවන්නේ එදා මෙදා තුර විශාලතම ප්‍රතිසංස්කරණ ප්‍රයත්නයන්ට සහ නැවත ගොඩනැංවීමේ කාර්යභාරයේ බව අප සිහිපත් කළ යුතුව තිබෙනවා. විනාශයේ තරම ගැන අනුමාන තක්සේරුව එතරම්ම බරපතලයි. එහෙත් අප රටේ ජනතාව ගම් වතුරෙන් කුණාටුවෙන් හෝ ඕනෑම ව්‍යසනකින් පසුව අධිෂ්ඨානශීලීව නැවත ගොඩනැගී තිබෙනවා. මෙම ව්‍යසනයේ ආරම්භයේදී අපගේ පළමු කාර්ය බවට පත් වුණේ ව්‍යසනයට මුහුණ දුණු පුරවැසියන් එයින් මුදවා ගැනීමයි. ඒ සඳහා අපේ සමස්ත රාජ්‍ය යාන්ත්‍රණයම ඉතාමත් කාර්යක්ෂමතාවෙන් යුතුව මෙහෙවීම සඳහා අපි කටයුතු කර තිබෙනවා. එහිදී අපගේ ත්‍රිවිධ හමුදාවත් පොලිසියත් තමන්ගේ ජීවිත පිළිබඳ අවධානම නොතකමින් ඇතැම් තැන්වල තමන්ගේ ජීවිත පරිත්‍යාග කරමින් අපගේ ජනතාව මුදවා ගැනීම සඳහා වීරෝදාර ක්‍රියාදාමයක නිරත වුණා. ඔවුන් ගැන අපි ආඩම්බර විය යුතුයි. ඔහුට අපි ජාතියේ ප්‍රණාමය පුද කළ යුතුයි. ඒ වගේම අපේ අමාත්‍යංශ ලේකම්වරුන්ගේ සිට පහළ ග්‍රාම නිලධාරී කොට්ටාසින ග්‍රාම නිලධාරීන් තුමා දක්වා සියලු රාජ්‍ය යාන්ත්‍රණේ යහුසුලුව මැදිහත් වෙමින් එම ආපදාවට ලක් වූ ජනතාව මුදවා ගැනීම සඳහා විශාල කාර්යභාරයක් ඉටු කරනු ලැබුවා. එය වුන් රාජකාරීන් ඔබට යන ලද මානුෂීය කාර්යලක්ෂ තේරුම් අරගනිමින් ඒ කාර්යයට හෘදයාංගම බැඳීමකින් යුතුව
ඔවුන්ගේ කාර්යභාරය ඉටු කරනු ලැබුවා. ඔවුන්ට අපි ස්තුතිවන්ත විය යුතුයි. ඒ වගේම ව්‍යසනයටපත් වූ ජනතාව මුදා ගැනීම වෙනුවෙන් ස්වේච්ඡාවෙන් විශාල ජනතාවක් මැදිහත් වී තිබෙනවා. තමන් ව්‍යසනයටපත් නොවුනත් තමන්ගේ අසල්වැසියන් ව්‍යසනයටපත් වීම, තමන්ගේ අල්ලපු ගමේ කෙනා ව්‍යසනයටපත් වීම, තමන්ගෙන් එහා පැත්තේ දිස්ත්‍රික්ක කෙනා ව්‍යසනයටපත් වීම, තමන්ගේ ව්‍යසනයක් ලෙස සලකා අපේ රටේ පුරවැසියන් එම ව්‍යසනයටපත් වූ ජනතාව මුදවා ගැනීම සඳහා විශාල මානසික කාර්යභාරයක් ඉටු කරමින් තිබෙනවා. ඒ පිළිබඳ ඔවුන් අපි මේ වෙලාවේදී සිහිපත් කළ යුතුයි. ඒ වගේම මේ මුදා ගැනීමේ ක්‍රියාදාමයේදී අපේ අසල්වැසි රටවල්, අපගේ මිතුරු රටවල් අපිට විශාල ලෙස උපකාර සපයා තිබෙනවා. දැනටමත් හෙලිකොප්ටර් යාන ලබා දෙමින්, සමහර ගලවා ගැනීමේ හමුදාවන් ලබා දෙමින් විදේශී රාජ්‍යයන් අප වෙත ඔවුන්ගේ මිතුරු භාවයේ හස්තය දිගු කොට තිබෙනවා. අපි ඔවුන්ට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අපේ රටේ ජනතාව වෙනුවෙන්. ඒ වගේම මේ මුදා ගැනීමේ කාර්යභාරයේදී දැන් අප සැලකිය යුතු කොටසක් ඉටු කොට අවසන් කර තිබෙනවා. විශේෂයෙන්ම එම මුදවාගත් ජනතාව කණ්ඩායම් 3ක් හැටියට ජීවත් වෙනවා. එක් කණ්ඩායමක් වන්නේ තමන්ගේ නිවස තුලම ආසන්නයේම අවතැන් භාවයට පත්වීම. දෙවැනි කණ්ඩායම වන්නේ තමගේ මිතුරන් ඥාතීන්ගේ නිවෙස් තුල අවතැන් භාවයට පත්වීම. තුන්වෙනි කණ්ඩායම වන්නේ අවතැන් මධ්‍යස්ථානවල ජීවත් වීම. අපේ රටේ තිබුණු සමහර චක්‍රලේඛනයන් මෙම ප්‍රජාවන් තුනටම සහන සැලසීම සඳහා බාධාවන් ඇතිකට තිබුණා. අපි මේ සියලු චක්‍රලේඛනය වෙනස් කොට අවතැන් වී තිබෙන්නේ කොතනද, ඉන්නේ කොතනද කියන ભેදකින් තොරව හැම දිනාටම රජයේ සහන ලබා දීම සඳහා අවශ්‍ය වෙන වැඩපිළිවෙල සකස් කොට තිබෙනවා. ඒ වගේම අපේ සමහර චක්‍රලේඛනයන් අපේ නිලධාරීන්ට අවශ්‍ය පරිදි මුදල් පරිහරණය කිරීම සඳහා බාධාවක් ඇති කොට තිබුණා. එම චක්‍රලේඛනයන් අපි වෙනස් කොට තිබෙනවා. ප්‍රාදේශීය ලේකම්වරයෙකුට ලක්ෂ 500 දක්වා මුදලක් වියදම් කිරීම සඳහා අවසරය අපි ලබා දී තිබෙනවා. එනිසා අපි හිතනවා මුදල් ප්‍රතිපාදන ලබා දීමත් එම ප්‍රතිපාදන කාර්යක්ෂම ක්‍රියාවට නැගීම සඳහා අවශ්‍ය වෙන නීතිමය රැකවරණයන් අපි අපේ රාජ්‍ය ආන්තර ලබා දී තිබෙනවා. ඒ වගේම ප්‍රතිපාදන ඔබ දන්නවා අපි පසුගිය අයවැය ලේඛනයෙන් සම්මත කරන ලද ප්‍රතිපාදන වලින් රුපියල් කෝටි 3000කට ආසන්න ප්‍රමාණයක් අප සතුව තිබෙනවා. පාර්ලිමේන්තු අනුමැතියකින් තොරව අපිට වියදම් කිරීමේ හැකියාව තිබෙනවා. ඒ සියලු ප්‍රතිපාදනයන් අප මේ සඳහා වෙන්කොට තිබෙනවා. අපි දිසාපතිවරුන්ට දැනුම් දී තිබෙනවා. ඔබට කොපමණ මුදල් ප්‍රමාණයක් අවශ්‍යද? කොපමණ කාර්යයන් කිරීම සඳහා ඔබට වැයබරක් දරන්න සිදු වී තිබෙනවද? ඒ සියල්ල ලබා දෙන්න අපි අවශ්‍ය වෙන කටයුතු සම්පාදනය කරලා තිබෙනවා. 2025 අයවැය ලේඛනයේ වෙන්කොට තිබෙන ප්‍රතිපාදන ප්‍රමාණවත් නොවන්නේ නම් අප පරිපූර්ණක ඇස්තමේන්තු හරහා පාර්ලිමේන්තු හරහා නව ප්‍රතිපාදන ලබා දීම සඳහා අපි කටයුතු කරනවා. ඒ හරහා අපගේ අවතැන් වූ ජනතාවගේ ආහාර පාන, සෞඛ්‍ය සහ සනීප ආරක්ෂක කටයුතු ඉටු කරගත හැකි වේ කියලා විශ්වාසයක් අපිට තිබෙනවා. ඒ වගේම ඊළඟ අපේ පියවර වන්නේ විශේෂයෙන්ම මේ ආපදා තත්ත්වයේ හේතු කොටගෙන අත්‍යවශ්‍ය සේවාවන් සහ යටිතල පහසුකම් විශාල ප්‍රමාණයක් බිඳ වැටී තිබෙනවා. බොහෝ ප්‍රදේශවල විදුලිය බිඳ වැටී තිබුණා. ඒ වගේම ජල පහසුකම් බිඳ වැටී තිබුණා. සංනිවේදන පහසුකම් බිඳ වැටී තිබුණා. ප්‍රවිෂ්ඨ මාර්ග කඩා වැටී තිබුණා. මේ ආදී යටිතල පහසුකම් සහ සේවාවන් විශාල ප්‍රමාණයක් බිඳ වැටී තිබෙනවා. අප ඒ සෑම ශේත්‍රයක්ම වේගවත්ව කාර්යක්ෂමව ඒ යටිතල පහසුකම් සහ සේවාවන් යලි ස්ථාපන කිරීම සඳහා අවශ්‍ය වෙන මෙහෙයුම් කාර්යයන් ගොඩනගා තිබෙනවා. ආපදාවට ලක් නොවූ ප්‍රදේශ තිබෙනවනම් ඒ ප්‍රදේශවල කාර්ය මණ්ඩලය මුළුමනින්ම අපි මෙම ආපදාවට පත් වූ ප්‍රදේශවල යටිතල පහසුකම් වර්ධනය කිරීම සඳහා යොදවා තිබෙනවා. ඒ වගේම අමාත්‍යංශ සහ ආයතනවල වෙනස් කාර්යභාරයන් තිබුණා නම් ඒ වෙනත් කාර්යභාරයන් සියල්ල අත්හිටුවා මේ ප්‍රමුඛතම කාර්යභාරයක් කොට සලකා මෙම යටිතල පහසුකම් ස්ථාපිත කිරීම සඳහා අපි දැනටමත් වැඩපිළිවෙළ සකස් කොට තිබෙනවා. විදුලි බල මණ්ඩලය, ජල ප්‍රවාහන මණ්ඩලය, ඒ වගේම sannivedana ආයතනයන් සහ මාර්ග සංවර්ධන අධිකාරිය ආදී අත්‍යවශ්‍ය ආයතනත් එක්ක අපි සමීපව කටයුතු කරමින් ඒ සඳහා අවශ්‍ය වන දායකත්වය සහ මෙහෙයවීම අපි ලබා දෙමින් තිබෙනවා. ඒ නිසා අපි විශ්වාස කරන ඉතාමත් කෙටි කාලයක් ඇතුළත මේ යටිතල පහසුකම් සහ සේවාවන් මුළුමනින්ම අපි සපුරා ගැනීමේ හැකියාව තිබෙනවා. අපගේ ඊළඟ ප්‍රධාන ප්‍රමුඛතාවය වන්නේ මේ ව්‍යසනයට ලක් වූ රට කෙටි කාලීනව, මධ්‍ය කාලීනව සහ දීර්ඝ කාලීන ලෙස ගොඩනැන්වීමයි. මිල කළ නොහැකි ජීවිත අපිට අහිමුණා.
තවමත් ගණනය කළ නොහැකි භෞතික සම්පත් අපිට අහිමි වුණා. මාර්ග සහ පාලම්වල සිට පාසල් සහ ජල පද්ධති දක්වා ආපදා කලාපයේ පොදු යටිතල පහසුකම් අලුත් වැඩියා කිරීමේ දැවැන්ත මෙහෙයුමක් කළ යුතු තිබෙනවා. සීරුවෙන් සහ ක්‍රමානුකූලව හිස ඔසවන්නට පොරබදමින් සිටි රටකට මේ තත්ත්වයේ සුළුපටු අභියෝගයක් නොවේ. කුඩා ස්වයං රැකියාවේ සිට මහා පරිමාණ කර්මාන්ත දක්වාද සුළු පරිමාණ ව්‍යාපාරිකයාගේ සිට මහා පරිමාණ ව්‍යාපාරිකයා දක්වාද මේ සියලු ශේෂ්ත්‍ර තමන්ගේ ආදායම් අහිමිවීම තමන්ගේ කර්මාන්ත කඩා වැටීමේ අනතුරකට මුහුණ දී තිබෙනවා. ඒ වගේම කුස්කර්මාන්තයේ නියැලෙන ගොවි ජනතාව පස්සම්පස් ක්ෂේත්‍රයේ නියැලෙන ගොවි ජනතාව මේ ආදී ශේෂ්ත්‍ර විශාල බිඳවැටීමකට ලක් වී තිබෙනවා. එනිසා අපිට වේගවත් සැලැස්මක් අවශ්‍යයි. මෙම ශේෂ්ත්‍ර ඉතා වේගයෙන් නගා සිටුවන්න. ඒ වෙනුවෙන් මේ වන විට අපි කාර්යක්ෂම සේවයක් ලබා දීම වෙනුවෙන් මේ ආපදා තත්ත්වය කළමනාකරණය කරගනිමින් වේගවත් කාර්යක්ෂම යලි ගොඩනැන්වීමක් සඳහා අවශ්‍ය වෙන නීතිමය රැකවරණ සහ ප්‍රතිපාදන අවශ්‍යතාවය වෙනුවෙන් අප හදිස් නීතිය පනවා තිබෙනවා. මා මේ රටේ පුරවැසියන්ට එක සහතිකයක් ලබා දෙන්න කැමතියි. මෙම හදිස් නීතිය මෙම ආපදාව කළමනාකරණයට ලක් කර ගැනීම සහ කාර්යක්ෂම අපේ රට ගොඩනැගීම සඳහා ඉවහල් කරගන්නවා ඇරුණුකොට වෙනත් කිසිදු මර්ධනීය ක්‍රියාදාමයක් වෙනුවෙන් මෙම හදිස් නීතිය අපි උපයෝගී කරගන්නේ නැහැ. මෙම හදිස් නීතියට අනුකූල වන පරිදි මේ වන විටත් අපි අත්‍යවශ්‍ය සේවා කොමසාරිස්වරයෙක් පත් කර තිබෙනවා. සියලු සේවාවන් අප එම එක තැනකට කේන්ද්‍රගත කොට තිබෙනවා. පැය 24 පුරාම අත්‍යවශ්‍ය සේවා කාර්යාල විවෘත කොට තිබෙනවා. සියලු වැදගත් ආයතනයන් වල නිලධාරීන් එහි පැය 24ම රැඳෙමින් තිබෙනවා. එනිසා අපි හිතනවා ඉතාමත් කාර්යක්ෂම මධ්‍යගත මෙහෙයුමක් මෙම අත්‍යවශ්‍ය සේවා කාර්යාලය සඳහා පිටු කර ගැනීම සඳහා අපි සැලැස්මක් සකස් කොට තිබෙනවා. ඒ වගේම අපගේ මීළඟ කාර්යභාරය බවට පත් වී තිබෙන්නේ නැවත අපේ රට තිබුණු තත්ත්වයට වඩා දියුණු රාජ්‍යයක් බවට පරිවර්තනය කර ගැනීමේ අපේක්ෂාව. ඒ අපේක්ෂාව වෙනුවෙන් මේ වන විටත් අපි නැවත ගොඩනැන්වීම සඳහා අවශ්‍ය වෙන අරමුදල් සම්පාදනය කර ගැනීම සඳහා අරමුදල පිහිටුමට අපේක්ෂා කරමින් තිබෙනවා. ඒ වගේම ඒ අරමුදල කළමනාකරණය කර ගැනීම සඳහා පෞද්ගලික අංශයේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ මුදල් අමාත්‍යාංශයේ ජනාධිපති ලේකම් කාර්යාලය ඒකාබද්ධ කළමනාකරණ කමිටුවක් පත් කර තිබෙනවා. ඔවුන්ට විශාල කාර්යභාරයක් අපිට පවරා දී තිබෙනවා. අපේ රට ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන අරමුදල් සම්පාදනය කර ගැනීම. ආකාර ගණනාවකින් අපිට අරමුදල් සම්පාදනය කරගත හැකි. අප හා මිතුරු රාජ්‍යයන් එක්ක ඊටම සමීපව අප කටයුතු කරමින් ඔවුන්ගේ ආධාර ලබා ගැනීම. ඒ වගේම විවිධ ජාත්‍යන්තර සංවිධාන ආමන්ත්‍රණය කරමින් ඔවුන්ගේ ආධාර ලබා ගැනීම. ඒ වගේම දේශීය ව්‍යාපාරිකයන් ආමන්ත්‍රණය කරමින් කර්මාන්තකරුවන් ආමන්ත්‍රණය කරමින් ඔවුන්ගේ ආධාර ලබා ගැනීම. විශේෂයෙන්ම මේ වෙලාවේදී ශ්‍රී ලංකාවෙන් පිටත ජීවත් වෙන ශ්‍රී ලාංකික පුරවැසියන් මේ ආධාර ලබා දීම සඳහා විශාල වෙහෙසක් සහ විශාල කැමැත්තකින් යුතුව කටයුතු කරමින් තිබෙනවා. අපි ඔවුන්ට අවශ්‍ය වෙන සහාය ලබා දෙන්න කටයුතු කරලා තිබෙනවා. නිසා අපි හිතනවා අපි ශක්තිමත් අරමුදලක් ගොඩනැගිය යුතුයි මෙම ව්‍යසනයෙන් ගොඩ ඒම සඳහා. ඒ අරමුදල සම්පාදනය කර ගැනීම සඳහා අවශ්‍ය වෙන කටයුතු අපි සකස් කරලා තිබෙනවා. ඒ වගේම අප සියලු ආයතනයන් වෙත දැනුම් දී තිබෙනවා. ඔබගේ ශේෂ්ත්‍ර මුහුණ දී තිබෙන අර්බුදයේ ප්‍රමාණය ඒ නැවත ගොඩනැගීම සඳහා අවශ්‍ය වෙන ප්‍රතිපාදනයන් පිළිබඳව ශක්තිමත් ලැයිස්තුවක් සකස් කරන්න කියලා. අපි දන්න බොහෝ විට අපේ රට මුහුණ දෙන තත්ත්වය තමයි නිවැරදි දත්ත සහ නිවැරදි තොරතුරු නොමැතිවීමේ ප්‍රතිවිපාක වලට අපි මුහුණ දී තිබෙනවා. මෙම අර්බුදයෙන් ගොඩ එන්න නම් අපට නිවැරදි දත්ත සහ තොරතුරු අවශ්‍යයි. වාරි මාර්ග දෙපාර්තමේන්තුව තමන්ගේ දෙපාර්තමේන්තුවට අයත් වාරි මාර්ග පද්ධතිය ඇති වී තිබෙන හානිය සහ ඒ නැවත ප්‍රතිස්ථාපනය කිරීම සඳහා අවශ්‍ය වන අරමුදල්. කුෂිකර්ම දෙපාර්තමේන්තුව ගොවි ජනතාවගේ කුෂිකර්මාන්තයට අත්වී තියෙන විනාශය ඒ නැවත ගොඩනැගීම සඳහා අවශ්‍ය වන අරමුදල් ප්‍රමාණය මේ ආදී හැම ශේෂ්ත්‍රයකම දැනුම් දී තිබෙනවා. ඔබගේ ශේෂ්ත්‍රය යාලි ගොඩනැංවීමේ වැඩපිළිවෙලත් ඒ වගේම එම වැඩපිළිවෙල ක්‍රියාවට නගාවීමට අවශ්‍ය වෙන ප්‍රතිපාදනත් අපිට ඉතා ඉක්මනින් දැනුම් දෙන්න කියලා. ඒ අනුව අපිට ඉතා වේගවත් සංවර්ධන සැලැස්මක් කරහා අපේ රට යලි ගොඩනැගිය හැකිව තිබෙනවා. අපට රටක් ලෙස දීර්ඝ කාලීන ඉලක්ක ජය ගැනීමට එකට ජීවත් වීමට බල කළ අවස්ථා ඉතිහාසය විසින් මගහැර ඇති අතර මෙවරය මග නොහැරෙන තැනට පත් කිරීමේ අධිෂ්ඨානය අපි තුල තිබෙනවා. මෙම බරපතල ව්‍යසනය අවස්ථාවේ අප වෙනුවෙන් දැන්ටමත් ඉදිරිපත් වූ අපට සහයෝගය දුන් සියලු හිතමිතුරු රටවල් වලට ඒවායේ නායකයින්ට පුරවැසියන්ට සහ ජාත්‍යන්තර සංවිධානවලට අපි ස්තුතිය පුද කරනවා. අපේ රට නැවත ගොඩනැගීම වෙනුවෙන්
ඔවුන්ගේ අකණ්ඩ සහයෝගය වෙනුවෙන් විධිමත් යාන්ත්‍රණයක් අපි දැනටමත් ස්ථාපිත කොට තිබෙනවා. මේ තීරණාත්මක ව්‍යසනකාරී මොහොතේ සියලු දේශපාලන මතිමතාන්තර රට වෙනුවෙන් අමතක කරමු. ජාති, ආගම්, පක්ෂ, පාට භේදවලින් තොරව එකට එක්වෙමු. දේශපාලනය කිරීමට ඕන තරම් කාලය ඇති අතර ව්‍යසනයට මුහුණ දීමට විශාල කාලයක් නැහැ. අපි එක්ව රට ගොඩනගමු. ගොඩනැගු පසු ඒ රටේ වෙන්වෙන්ව දේශපාලනය කරන්න අපට පුළුවන්කම තිබෙනවා. විශේෂයෙන් මට විශාල විශ්වාසයක් තිබෙනවා. මා මේ රට ගොඩනැගීම් පිළිබඳව අචල විශ්වාසකින් කටයුතු කරන්නේ. මා අපේ රටේ පුරවැසියන් කෙරේ විශ්වාසය තබනවා. මා අපේ රටේ ත්‍රිවිධ හමුදාව, පොලිසිය ඇතුළු රාජ්‍ය සේවය කෙරේ විශ්වාසය තබනවා. මා මේ රටේ කර්මාන්තකරුවන්, ව්‍යාපාරිකයන් කෙරේ විශ්වාසය තබනවා. මා මේ රටේ බුද්ධිමතුන්, නව නිපැයුම්කරුවන් කෙරේ විශ්වාසය තබනවා. මා අපේ රටෙන් පිටත ජීවත් වෙන විදේශගත ශ්‍රී ලාංකිකයන් කෙරේ විශ්වාසය තබනවා. ඒ වගේම මා අපට හිතමිතුරු රාජ්‍යයන් කෙරෙහි අපි විශ්වාසය තබනවා. ඒ විශ්වාසය සහිතව මේ රට ගොඩනැගිය හැකි කියන දැඩි විශ්වාසකින් යුතුව අප මෙම කාර්යභාරයට මැදිහත් වී තිබෙනවා. නියත වශයෙන්ම අපි පෙර තිබූ තැනට වඩා හොඳ රටක් ගොඩනගනවා. මෙතෙන් සිට එය පටන් ගත යුත්තේ බිඳුවේ සිට වුවත් අපි අභියෝගය බාර ගන්නවා. ඒ වෙනුවෙන් පටු වාද භේදවලින් තොරව සියලු දෙනාට මේ සාමූහික ප්‍රයත්නයට එක්වන්න අපි ආරාධනා කරනවා. ජාතික හා ජාත්‍යන්තර වැඩපිළිවෙලක් ඔස්සේ මනා සම්බන්ධීකරණයකින් යුතුව කටයුතු කරමින් හෘද සාක්ෂියට අනුවම අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීමට කැපවීම කියා මා ඉල්ලා සිටිනවා. ඕනෑම අන්ධකාරයක ආලෝක ඇති බව අප විශ්වාස කරනවා. මේ අඳුරු දිනයන් පහව යන බවත් අප විශ්වාස කරනවා. එනිසා අප එකාවන්ම නැගී සිටිමු. මේ කඳුළු සලන පාරාදීසය සුවපත් කරමු. දීප්තිමත් දිවයිනක් ගොඩනගමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි, දෙවි පිහිටයි.